iBoon කියලා පිළිගන්නවා අපේ YouTube channel එකත් එක්ක එකතුලා ඉන්න ඔයාලා හැමදෙනාම. ඉතින් අද අපේ වීඩියෝ එකේ මාතෘකාව තමයි vehicle වලට එහෙමත් නැත්නම් බස් වලට කොහොමද අපි CCTV කැමරා හයි කරන්නේ. මේක තමයි අද අපි කතා කරන්නේ. ගොඩක් කට්ටිය මෙන්න මේ ගැන අහලා තිබුණා. ඒ නිසා තමයි මෙන්න මේ වීඩියෝ එක ගේන්න මම කල්පනා කරේ. සාමාන්‍යයෙන් වැඩිපුරම කාර් තියෙනවා වෑන් තියෙනවා මේවට වැඩිපුරම හයි කරන්නේ නැහැ CCTV කැමරා. මොකද පොදු ප්‍රවාහන සේවා මාධ්‍යයට තමයි අපි ගොඩක් වෙලාවට මුල් තැන දෙන්නේ. ඒ වගේම CCTV කැමරා කාර්මිකයෙක් නම් ඔයාට වැඩිපුරම ඉල්ලුම තියෙන්නේ බස් වලට. මොකද මේ බස් වල තමයි මගීන් වැඩිපුරම ගැවසෙන්නේ. ඒ නිසා CCTV කැමරා අද මම කතා කරන්නේ බස් වලට. හැබැයි මේ විදිහටම තමයි කාර් වෑන් මේ හැම වාහනයකටම අපි CCTV කැමරා හයි කරන්නේ. ඉතින් බස් එක ගැන තමයි මම අද කතා කරන්නේ. ඔයාලා දන්නවා බැටරියකින් තමයි වාහනේ පවර් එක ගබඩා වෙලා තියෙන්නේ. ඉතින් බැටරියේ වෝල්ටීතාවය අපි දැනගන්න ඕන. වෝල්ට් 12 තමයි වෝල්ටීතාවය නේද? එතකොට ඔයාලා තව දෙයක් දැනගන්න ඕන. අපි සාමාන්‍යයෙන් CCTV කැමරා හයි කරොත් එහෙම CCTV කැමරා පවර් සප්ලයි වලට අපි ඉන්පුට් කරන්නේ වෝල්ට් 230 කරන්ට් එකක්. ඒ වගේම තමයි DVR එකටත් අපි ඉන්පුට් කරන්නේ වෝල්ට් 230 කරන්ට් එකක්. හැබැයි පවර් පැක් එක හරහා නේද? වෝල්ට් 12 පවර් පැක් එක හරහා. කැමරාවටත් ඒ විදිහටම තමයි. කැමරාවටත් පවර් සප්ලයි වලට අපි දෙන්නේ 230 කරන්ට් එකක්. ඊට පස්සේ ඒක කන්වර්ට් වෙලා තමයි අවුට්පුට් වෙන්නේ වෝල්ට් 12 විදිහට. ඊගාව එක තමයි මොනිටරේ. මොනිටරේටත් අපි වෝල්ට් 230 කරන්ට් එකක් තමයි දෙන්නේ. ඒ වගේම රවුටර් එකක් අපි සම්බන්ධ කරනවා නම් ඒ පවර් පැක් එකට ඉන්පුට් කරන්න තියෙන්නේ අපිට වෝල්ට් 230 කරන්ට් එකක්. ඉතින් මේ හැම එකක්ම වෝල්ට් 230 කටනේ තියෙන්නේ. ඉතින් එහෙනම් ගෙදරදි වගේම අපිට තියෙන පොඩි වැඩක් කරගන්න. මොකද්ද මේ වැඩේ? මේ වැඩේ තමයි බස් එකේ තියෙන බැටරි කරන්ට් එක වෝල්ට් 12යිනේ. මෙන්න මේ වෝල්ට් 12 කරන්ට් එක අපි ගන්නවා. අරගෙන අපි ඒක කන්වර්ට් කරනවා AC කරන්ට් එකට. ඒ කියන්නේ වෝල්ට් 230 කරන්ට් එකට කන්වර්ට් කරනවා. ඒක තමයි අපි කරන්න ඕන. එහෙම වුණොත් අපිට පුළුවන් සාමාන්‍ය ගෙදර වගේම මල්ටි ප්ලග් එකක් පාවිච්චි කරලා අර ඩිවයිස් ඔක්කොටම පවර් එක ලබා දෙන්න. මෙතනදී වයරින් එක සාමාන්‍යයෙන් අපි ගෙවල් වල CCTV කැමරා හයි කරන්නේ. ඒ වයරින් එක අපිට කරන්න පුළුවන්. හැබැයි පොඩ්ඩක් අපි පරිස්සම් වෙන්න ඕන. CCTV කැමරා අපි වාහන වලට හයි කරද්දි ඉතින් ඒවා ඩ්‍රිල් කරනවා රෝල් ප්ලග් කරන වෙනුවට අපිට ඒවා රිවර්ට් කරන්න වෙනවා. රිවර්ට් කරන්න වෙනවා. ඒ වගේම කේසින් කන්ඩියුට් අපිට දාන්න බෑ. ඒකට ගැලපෙන සොලියුෂන් එකක් පාවිච්චි කරන්න ඕන. ඒ තැන් වලට ගැලපෙන විදිහට. ඒ වගේම තමයි DVR එකටත් අපිට ලොකු රැක් එකක් ගහන්න බෑ. ඒකට අපිට ඩිසයින් කරගන්න වෙනවා පොඩි බොක්ස් එකක්. ඉතින් මේ දේවල් ටික තමයි වාහනයට අදාළව අපිට කතා කරන්න තියෙන්නේ. හරි. අපි දැන් ඉස්සරහට කතා කරමු මොකද්ද මේකට අදාළ වෙන ගැජට් එක කියලා. ඉතින් ඔයාලට දැන් පේනවා ගැජට් කීපයක් තියෙනවා එක එක මිල ගණන් යටතේ. මම ඉදිරියේදී මේවල මිල ගණන් සඳහන් කරන්නම්. දැනට අපි මේ වීඩියෝ එක බලලා ඔයාලා අවබෝධයක් ගන්න මේ විදිහට තමයි CCTV කැමරා වාහන වලට, කාර් වලට, බස් වලට හයි කරන්න කියලා. ඉතින් මෙන්න මේ ගැජට් එක තමයි ඕන වෙන්නේ. මේ ගැජට් එකේ ඔයාලට පේනවා අවුට්පුට් නේද? අවුට්පුට් කරන්ට් එකක් අපිට අවුට්පුට් කරන පවර් එක තියෙනවා මෙන්න මේ හරියේ. ඉතින් මේකෙන් තමයි අපිට අර ගෙදර කරන්ට් එක වගේම යූස් කරන්න පුළුවන් වෝල්ට් 230. ඒ වගේම මේකේ අනිත් පැත්තේ තියෙනවා බැටරි කරන්ට් එක ඉන්පුට් කරන්න AC DC කරන්ට් එක ඉන්පුට් කරන්න. ඒ වගේම අවුට්පුට් කරන්න මේකෙන් AC කරන්ට් එකක් එතකොට කන්වර්ට් කරලා. ඉතින් මෙන්න මේක තමයි ගැජට් එක. මේ ගැජට් එක ඔයාලා ගන්න ඕන. ගැජට් එක අරගෙන බැටරි ලයින් එක හොයාගෙන බැටරි ලයින් එකක් එනවනේ නේද? වයර් දෙකක් එනවා. ඒ වයර් දෙක හොයාගෙන මේක ඒකට දෙන්න තියෙන්නේ. ඒකට සම්බන්ධ කරන්න තියෙන්නේ. ඒකට සම්බන්ධ කරන් පස්සේ මේකට වෝල්ට් 12ක කරන්ට් එකක් එනවා. ඊට පස්සේ ඒක කන්වර්ට් වෙනවා AC කරන්ට් එකක් විදිහට වෝල්ට් 230ක කරන්ට් එකක් විදිහට. ඉතින් ඔයාලට පේනවා ඇති මෙන්න තියෙනවා ඉමේජ් එක සාමාන්‍ය මේ විදිහට තමයි වයරින් එක කරන්න ඕන. මේ ඉමේජ් එක දිහා හොඳට බලන්න. මේ ස්ක්‍රීන් එකේ යන ඉමේජ් එක දිහා හොඳට බලන්න අවධානයෙන්. ඉස්සෙල්ලාම තියෙනවා මෙන්න බැටරිය. මේ තියෙන්නේ වාහනේ බැටරිය. ඊට පස්සේ මේකේ කේබල් දෙකක් අපි අරන් එනවා. කොහටද? අපේ මේ DC to AC කන්වර්ටරේට නේද? අරන් ඇවිල්ලා ඒකට අපි දෙනවා. ඊට පස්සේ ඔයාලට පේන අවුට්පුට් එකක් තියෙනවා. අවුට්පුට් එකේ මෙතන ප්ලග් දෙකක් තියෙනවා. ඉතින් අපිට ප්ලග් ඒ වුණාට විශාල ප්‍රමාණයක් අවශ්‍ය වෙනවා. ඒ නිසා මම මේකට පාවිච්චි කරනවා මල්ටි ප්ලග් එකක්. මොකද ඒකේ පෝට් ගොඩක් තියෙන නිසා. හරි මෙන්න මල්ටි ප්ලග් එකක් තියෙනවා. මේ
ප්ලග් දෙකෙන් එකකට මම දෙනවා මේ මල්ටි ප්ලග් එක සම්බන්ධ කරනවා. සම්බන්ධ කරලා මට පුළුවන් පවර් සප්ලයි එකක් අපි මේකට දාන්න ඕන ඇම්පියර් 10 පවර් සප්ලයි එකක් දාන්න ටිකක් ලොකු පවර් සප්ලයි එකක් දාලා මොකද මේක තනි පවර් සප්ලයි එකක් නෙමෙයි කැමරා හතරටම එකට දෙන්න පුළුවන් මේ පවර් සප්ලයි එක දැම්මොත් මොකද දුර අඩුයිනි ගොඩක් නේද වාහනයක් නේ දුර අඩුයි මීටර් 10ක්වත් නැහැ මීටර් 5ක් 6ක් වගේ තමයි සම්පූර්ණ මේ කැමරා හතර වදින්නේ ඒ වගේ කුඩා ඒරියා එකක් ගයක් නෙමෙයිනේ ඒ නිසා මේ පවර් සප්ලයි එක යූස් කරන්න පුළුවන් මේකෙන් අපිට මේ කැමරා හතරටම වෝල්ට් 12ක පවර් එකක් ලබා දෙන්න පුළුවන් පවර් සප්ලයි එකට කරන්ට් එක අපි මෙන්න මේකෙන් අරන් එනවා මොකෙන්ද මෙන්න මේ මල්ටි ප්ලග් එකකින් මල්ටි ප්ලග් එකට කරන්ට් එක එන්නේ කොහින්ද මේ කන්වර්ටරෙන් තමයි කරන්ට් එක එන්නේ කන්වර්ටරේට කරන්ට් එක එන්නේ කොහින්ද මෙන්න මේ බැටරියෙන් තමයි කරන්ට් එක එන්නේ හරි දැන් බලන්න රවුටර් එකක් තියෙනවා රවුටරේට මෙන්න DC කරන්ට් එක දුන්නා ඒ වගේම මොනිටර් එකක් තියෙනවා මොනිටරේටත් අපි මෙන්න DC පවර් එක දුන්නා ඒ වගේම DVR එකටත් අපි DC පවර් එක දුන්නා පවර් පැක් එකට දෙන්න ඕන DC එකනේ පවර් පැක් එකේ ඊට පස්සේ කන්වර්ටර් වෙන්නේ වෝල්ට් 12ට නේද DVR එකට කරන්ට් එක දෙන එක හරි ඉතින් මේ විදිහට අපිට පුළුවන් සම්බන්ධ කරන්න සාමාන්‍යයෙන් ඉතින් කැමරාව යනවා සිග්නල් වයර් එකක් DVR එකට ඒ ටික අපි දන්නවා ඊට ඉස්සෙල්ලා අපි වීඩියෝස් ගණනාවක් කතා කරලා තියෙනවා CCTV කැමරා හයි කරන එක ගැන හරි ඉතින් මේක තමයි දල සැලැස්ම මේ විදිහට තමයි අපි මේක හයි කරගන්න ඕන ඊගාවට අපි බලමු බස් එකකට කොහොමද මේ දේවල් හයි කරන්නේ කියලා ඉතින් මම නම් ගොඩක් වෙලාවට නිර්දේශ කරන්නේ මෙන්න මේ විදිහට තමයි කැමරා හතරේ පැකේජ් එක මේකට හයි කරන්න ඕන. කැමරා 8ක් නම් මේකට හයි කරලා වැඩක් නැහැ. උපරිම කැමරා හතරක් ඇත්තටම ඇති වැඩිත් එක්ක. හරි. මේ විදිහට මම ප්ලෑන් කරලා තියෙනවා. මේ විදිහට තමයි ඔයාලා කැමරා හයි කරන්න ඕන. බලන්න. ඉස්සෙල්ලාම තියෙනවා ඩ්‍රයිවර් සීට් එක තියෙනවා. ඩ්‍රයිවර් සීට් එක හරියෙන් ඔයා පිටිපස්සට තමයි කැමරාව ගහන්නේ. එතකොට ඩ්‍රයිවර් සීට් එකේ මොන හරි ෆෝන් එකක් තියෙන්න පුළුවන්, සල්ලි තියෙන්න පුළුවන්. ඒව කවුරු හරි ගත්තොත් එහෙම ඒ ගන්න එක්කෙනා පේනවා. ඒ වගේම ඩ්‍රයිවර්ට පිටිපස්සෙන් ඉන්න කට්ටියත් මේ කැමරාවෙන් පේනවා. ඊගවට දෙවෙනි කැමරාව. දෙවෙනි කැමරාව අපි දෙන්නේ ඉස්සරහට. ඒ කියන්නේ පාර පේනවා එකකින්. මේ හරියට හයි කරොත් එහෙම ඉස්සරහ යන පාර ඇක්සිඩන්ට් එකක් වුණොත් එහෙම ඒ දේවල් ඔක්කොම මේ කැම් එකෙන් පේනවා. ඉස්සරහින් නගින්නේ කවුද? ඒ හැම දෙයක්ම මේකෙන් රෙකෝඩ් වෙනවා. ඒ වගේම මැදින් කැමරා දෙකක් දාලා තියෙනවා පිටිපස්සේ දොරට. පිටිපස්සේ දොර ආවරණය වෙන්න ඒ වගේම මේ සයිට් එකම ආවරණය වෙන්න පිටිපස්සම ආවරණය වෙන්න අපි බස් එකේ මේ කැම් එක හයි කරනවා. ඒ වගේම මේ පැත්තේ තියෙනවා ඉස්සරහ දොරෙන් ඇතුල් වෙන කට්ටිය සහ ඉස්සරහින් පිට වෙන කට්ටිය බලා ගන්න පුළුවන් මේ හරිය. ඉතින් මෙන්න මේ විදිහට ආවරණය වෙන්න මේ කැමරා ටික ගහගත්තොත් සම්පූර්ණයෙන්ම බස් එක ඇතුළ සහ ඉස්සරහ එළිය කව වෙනවා. ඉතින් මේ විදිහට තමයි කැමරා පද්ධතිය හයි කරන්න ඕන. මම ඉස්සෙල්ලා අර කිව්ව විදිහටම ගෙදර වයරින් එකක් වගේ නෙමෙයි අපිට සාමාන්‍යයෙන් ගෙදරක නම් ඕනම තැනකින් වයරින් එක අරන් යන්න පුළුවන් කේසින් නේද? දාලා අපිට රෝල් ප්ලග් කරලා ඩ්‍රිල් කරලා අරන් යන්න පුළුවන්. හැබැයි බස් එකේ එහෙම බෑ. බස් එකේ තියෙනවා වයරින් එකක් යන ලයින් එකක්. ඉතින් මේ ලයින් එකම හොයාගෙන ඒ ලයින් එකටම තමයි මේ වයර් ටික දාගෙන අරන් යන්න වෙන්නේ. ඉතින් ඒකත් ඔය ප්ලෑන් කරන්න ඕන කොහොමද මේක සම්බන්ධ කරන්න කියලා ඉස්සෙල්ලා ඒ බස් එක නිරීක්ෂණය කරලා නේද? පරීක්ෂා කරලා ඔයා ප්ලෑන් කරන්න ඕන කොහොමද මම මේ වැඩේ කරන්න කියලා. හරි. ඉතා කෙටි වීඩියෝ එකක් අරන් ආවේ. ළඟදිම මම මේ ගැජට් එක ඕඩර් කරලා තියෙන්නේ. මේක ලංකාවේ තියෙනවා දෙකක් තුනක්. හැබැයි මට සැටිස් නැහැ. මොකද ඒ ඕඩර් කරලා තියෙන වෙබ්සයිට් වල පල්ලහැ කමෙන්ට් කියවද්දි මට තේරුණා ලංකාවේ තියෙන දේවල් ටික ගෙනාවොත් එහෙම ලොකු ප්‍රශ්නයක් වෙනවා මේ රිවිව් එකට කියලා. මම ඉදිරියේදී සම්පූර්ණ රිවිව් එකක් කරනවා ගැජට් එක අරන් ඇවිල්ලා දැන්ට මම ඕඩර් එකක් දාලා තියෙන්නේ eBay හරහා. ඉතින් මම ඔයාලට ඒ ගැජට් එක අරන් ආවන් පස්සේ සම්පූර්ණයෙන්ම කතා කරන්න. දැන්ට සැලැස්ම මේක තමයි ශ්‍රී ලංකාවේ පළවෙනි වතාවට තමයි බස් එකකට වේකල් එකකට CCTV කැමරා හයි කරන විදිය කතා කරන වීඩියෝ එකක් විදිහට මම මේ අරන් එන්නේ. කවුරුත් මේ රහස ඔයාලට කියලා නැතිව ඇති. මෙන්න මම ඔයාලට ඒ රහස කිව්වා. NCSL YouTube channel එක කියන්නේ NENASA Computer Academy Private Limited Company එකේ නැත්නම් ඉන්ස්ටිටියුට් එකේ ඔෆිෂියල් YouTube channel එක. ඉතින් මේකෙදි අපි කම්පියුටර් පැත්ත, ඒ වගේම CCTV කැමරා පැත්ත, ඒ වගේම IT, ඒ වගේම graphic design පැත්ත අපි කතා කරනවා. ඉතින් ඔයාලා අපේ channel එකත් එක්ක රැඳී සිටින්න, channel එකේ රැඳී සිටින පිරිසගේ වැඩි කැමැත්ත පරිදි තමයි මම වීඩියෝස් හදන්නේ. ඔයාලා මට කමෙන්ට් කරලා වීඩියෝ ඉල්ලන්න මෙන්න මේ දේවල් ඕන කියලා. ඒ දේවල් මම අනිවාර්යෙන් ඔයාලා වෙනුවෙන් ලබා දෙනවා. රුපියලක්වත් ගන්න නැතුව. ඒ වගේම අපේ courses තියෙනවා. courses තිබුණාට ඒවට ඕන නම් සල්ලි දීලා එන්න පුළුවන්. හැබැයි courses වල එන දේවල් සහ මේ දේවල් කිසිම දෙයක් අඩු නොකර මම
ලබා දෙන ඔයාලට. මෙතන තියෙන ප්‍රශ්නේ තමයි ඔයාලට ප්‍රැක්ටිකල් කරගන්න විදිහක් නැහැ. ට්‍රේනින් එන්න විදිහක් නැති එක විතරයි. අපේ කෝසස් වලට આવොත් ඉතින් ට්‍රේනින් වෙන්න පුළුවන්. ඔයාලා මම හිතනවා සමහර කට්ටියට මේවා ට්‍රේනින් වෙන්න පුළුවන්. මොකද දැනටත් CCTV කැමරා තනියම හයි කරපු කට්ටිය මට කෝල් කරලා තියෙනවා සර් මම මගේ ගෙදර CCTV කැමරා තනියම හයි කරගත්තා කියලා. ඇත්තටම ගොඩක් සතුටුයි. මට දැනෙන සතුට කියලා නිම කරන්න බෑ. ඔයාලා මේ වීඩියෝස් බලලා ඉගෙනගෙන ඔයාලගේ ජීවිතේට දෙයක් එකතු කරගත්තා කියන්නේ ඒක තමයි ඇත්තටම මට තියෙන එකම සතුට. අවංකව මම මේ කියන්නේ. හරි. එහෙනම් අද මම වීඩියෝ එක මේ විදිහට ඉවර කරනවා. ඉදිරියේදී තවත් හොඳ වීඩියෝස් එක්ක අපි හමු වෙමු. එතෙක් ඔයාලා ඔක්කොටම සුබ දවසක් ආයුබෝවන්.